Welcome to Capital One Academy YouTube channel. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ eBay business account එකක් කොහොමද හදන්නේ කියලා. ඒතකොට මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා eBay individual account එකක් කොහොමද හදන්නේ කියලා. අද අපි හදන්න යන්නේ eBay business account එකක්. ඒ කියන්නේ ඔයාලට ලංකාවේ තියෙන business එකක් වුණත් ඔයාගේ eBay එකේ ප්‍රොමෝට් කරන්න පුළුවන් බ්‍රෑන්ඩ් එකක් විදිහට. දැන් හිතන්නකෝ ඔයා සාමාන්‍යයෙන් clothing store එකක් කරනවා කියලා. එතකොට ඔයාට පුළුවන් eBay එකේ ඔයාගේ clothing store එකම eBay එකේ branded account එකක් විදිහට, ඒ කියන්නේ business account එකක් විදිහට හදලා ඔයාට ඒක register කරන්න හැකියාවක් තියෙනවා. එතකොට අපි බලමු එහෙනම් අද කොහොමද eBay business account එකක් හදන්නේ අපිට eBay selling කරන්න කියලා. හරි. ඉස්සෙල්ලාම ඔයාලට තියෙන ඔයාලගේ Google එකට ගිහිල්ලා eBay කියලා search කරගන්න. මේකට ඔයාට අවශ්‍ය වෙන්නේ email address එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න ඔයාගේ කලින් account එහෙම suspend වෙලා හෝ restrict වෙලා තියෙනවා නම් ඒවට භාවිතා කරපු phone numbers, email address, ඒ වගේම තමයි address ඔයාගේ ඒ වගේ information භාවිතා කරන්න එපා. මොකද මෙයාලගේ database එකේ ඒ දේවල් save වෙලා තියෙනවා. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම ඔයාගේ account එක ආයෙත් වරක් suspend or restrict වෙන්න හැකියාවක් තියෙනවා. හරි. ඉස්සෙල්ලාම ඔයාලගේ Google එකේ eBay කියලා ඔයාලට search කරන්න පුළුවන්. eBay කියලා search කරාට පස්සේ ඔයාලට එනවා https www.ebay.com කියලා. එතකොට ඔයාලට මේ ebay.com කියන එක click කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ eBay එකේ interface එක බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට මේ business account එක හදන්න යද්දී ඔයාලට මෙතනදී hi කියලා තියෙනවා, sign in, register කියලා තියෙනවා. මෙතනදී අපි register තමයි කරන්න ඕනි. ඊළඟට මෙතනදී අහනවා ඔයාලට personal account එකක්ද හදන්න ඕනි, business account එකක්ද හදන්න ඕනි කියලා. මෙතනදී හොඳ උනන්දුවෙන් අහන්න. personal account එකක් හදනවා නම් ඔයාලට personal payoneer account එකකට තමයි මේක link කරන්න පුළුවන්. business account එකක් හදනවා නම් business payoneer account එකකට තමයි link කරන්න පුළුවන්. එතකොට අපි මෙතනදී අද හදන්නේ business account එකක්. එතකොට අද අපි බලමු කොහොමද අපි මේ වැඩේ කරන්න කියලා. හරි. එතකොට අපි මේක business පැත්තට දාගන්නවා. ඊළඟට මෙතනදී ඔයාගේ business name එක දෙන්න පුළුවන්, business email එක දෙන්න පුළුවන්, password එක සහ ඔයාගේ business location එක දෙන්න පුළුවන්. මෙතනදී business location එක අනිවාර්යයෙන්ම ඔයාගේ ශ්‍රී ලංකා location එකක් තමයි ඔයාට දෙන්න සිද්ධ වෙන්නේ. මොකද මෙතනදී ඔයාගේ account එක මෙතනදී ඔයාට ඔයාගේ ඒවා prove කරන්න සිද්ධ වෙන නිසා. ඒ කියන්නේ සමහර අවස්ථාවලදී ඔයාට business registration එකක් එහෙම අවශ්‍ය වෙනවා මේ business account එකක් verify කරගන්න. හරි. අපි මෙතනදී ඒ වැඩේ කරගමු. මම මෙතනදී email එකක් ගන්නම් copy කරලා. හරි. ඉස්සෙල්ලාම ඔයාගේ business name එක දාගන්න ඕනේ. මම මෙතනදී මගේ business name එක දාගන්නම්. හරි. ඊළඟට business email එක අහලා තියෙනවා. ඊළඟට මම මෙතනදී password එක දාගන්නම්. මෙතනදී ඔයාලා දෙන password, email ඒවා හැම හොඳට මතක තියාගන්න. ඊළඟට business location එක ඔයාලට පුළුවන් ශ්‍රී ලංකා කියන එක දෙන්නවා. ශ්‍රී ලංකා based business එකක් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙතනදී ශ්‍රී ලංකා කියන එක select කරලා මෙතනදී create account කියන එක දෙන්න පුළුවන්. ඊළඟට ඔයාගේ email address එකට මෙතනදී pin code එකක් එනවා. එතකොට ඔයාලට මේ pin code එක මෙතනදී ගහගන්න සිද්ධ වෙනවා. හරි. මෙතනදී pin code එක ගහගත්තට පස්සේ ඔයාගේ email එක ඔයාලට verify කරන්න එනවා. හරි. ඊළඟට මෙතනදී ඔයාලට username එකක් දාන්න තියෙනවා. දැන් මෙතනදී අපේ account එක create වෙලා තියෙන්නේ. මෙතනදී අපිට මෙතනදී username එකක් දාගන්න ඕනේ. හරි. මම මෙතනදී එතකොට මගේ මේ username එක අරගෙන තියෙන්නේ. හරි. එතකොට මම මෙතනදී username එක දාගත්තා. එතකොට ඔයාගේ මෙතනදී username එක හරියට හදාගත්තම මේ විදිහට ඔයාලට පෙන්නනවා. එතකොට ඔයාගේ store එක ඔයාලට store එකේ name එකම ඔයාගේ username එක හැටියට ගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් මේක continue කියන එක දෙන්න. continue කියන එක දුන්නට පස්සේ ඊළඟට මේක ටිකක් වෙලා ගිහිල්ලා open වෙනවා. ඊළඟට අපි මෙතනදී අපේ payoneer account එක link කරගන්න ඕනි. එතකොට දැන් මෙතනදී ඔයාලා payoneer account එක හදද්දි හොඳට මතක තියාගන්න ඔයාලා business payoneer account එකක් තමයි හදන්න ඕනි. ඔයාලට normal payoneer accounts මේකට හදන්න හැකියාවක් ලැබෙන්නේ
හරි අපි අපේ පේනිය කවුන්ට එක දැන් ඒ කියන අපේ පේනිය බිස්නස් කවුන්ට එක අපි මේකට ලින්ක් කරන්න කලින් අපේ ඊබේකට අපි ලින්ක් කරන්න කලින් අපි ආයෙත් අපේ ඊබේකට ලොග් වෙලා ඉන්න ඕනේ. එතකොට ඔයාලට පුළුවන් අලුත් ටැබ් එකක් ඕපන් කරගෙන ඔයාලට මෙතනදී eBay කියලා ඔයාලගේ Google එකේ සර්ච් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලගේ eBay එක අස්සට ගියාට පස්සේ ඔයාට ඔයා හදපු ස්ටෝර් එක බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට මගේ ස්ටෝර් නේම් එක මෙතැන්දි බලාගන්න හැකියාවක් තියෙන. එතකට ඔයාලට පුළුවන් මෙතැදි account settings වලට එන්න. මොකද මෙතන තව verification process එකක් තියෙනවා. මොකද අපි මෙතැන්දි මේ business details ටික අපි මෙතැන්දි fill කරගෙන ඉන්න ඕනි. මෙතැන්දි ඔයාගේ හරිම business details දෙන්න අමතක කරන්න එපා. මෙතැන්දි හරිම details ඔයාලා දෙන්න ඕනි. මොකද නැත්තම් මේක ඔයාලට verify කරගන්න ගියොත් ඔයාලට මේ වැඩේ හරියට කරගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා තමන්ගේ හරිම ඩීටේල්ස් දෙන්න. හරි මම මෙතනදී ඇඩ්‍රස් එක දාගන්න. හරි මෙතනදී ඔයාලගේ ඇඩ්‍රස් එක දාගන්න, ඔයාලගේ ප්‍රොවින්ස් එක දාගන්න, ඔයාලගේ සිටි එකට අදාළ වෙන පෝස්ටල් කෝඩ් එක ඔයාලා දාගන්න ඕනි. ඊළඟට ඔයාලගේ බිස්නස් ෆෝන් නම්බර් එක දාගන්න ඕනි. ඊළඟට ඔයාලගේ බිස්නස් රෙප්‍රසෙන්ටේටිව්ගේ ඩීටේල්ස් දාගන්න ඕනි. කියන්නේ මේ බිස්නස් ඕනගේ දාගන්න ඕනි. එතකොට මෙතනදී ඔයාලට රිලේෂන්ෂිප් එක දාගන්න පුළුවන්. මේක ඕනද එම්ප්ලොයිද අප්රූව්ඩ් රෙප්‍රසෙන්ටේටිව්ද කියලා. මෙතනදී මම ඕන කියන එක සිලෙක්ට් කරගන්නම්. මෙතනදී මම අයිතිකාරයාගේ නම දාගන්න. ඊළඟට මෙතනදීයාගේ ෆෝන් නම්බර් එක අපි දෙන්න ඕනේ. හරි ඒ විදිහට දාගෙන අපිට කන්ටිනියු කියන එක දෙන්න පුළුවන්. එතකොට අපේ මේ contact information ටික තමයි අපි මෙතනදී දැනට හදාගත්තේ. ඊළඟට අපිට පුළුවන් මේ මෙතනදී අපි ඊළඟට මේ මෙතනදී business information වලට ගියාට පස්සේ අපේ email address එක එහෙම අපි verify කරගන්න ඕනේ. එතකොට මේ දේවල් ටික අපි කරගමු. හරි එතකොට මගේ මෙතැන්දි ෆෝන් නම්බර් එක කියන්නේ ඊමේල් එක වෙරිෆයි කරගෙන තියෙනවා. මම ෆෝන් නම්බර් එක වෙරිෆයි කරගෙන නැහැ. මම මෙතැන්දි ෆෝන් නම්බර් එක වෙරිෆයි කරගන්නම්. එතකොට මෙතැන්දි වෙරිෆයි කියන එක ක්ලික් කරගත්තාට පස්සේ ඔයාගේ මේ මෙතන තියෙන ෆෝන් නම්බර් එකට ඔයාට කෝඩ් එකක් එනවා. හරි මගේ කෝඩ් එක මට ආවා. එතකොට අපිට ඒ කෝඩ් එක ටයිප් කරගෙන මේ විදිහට ඔයාගේ ෆෝන් නම්බර් එකයි ඊමේල් ඇඩ්‍රස් එකයි ඔයාට වෙරිෆයි කරගන්න හැකියාවක් තියෙනවා. එතකොට මේක තමයි ඔයාගේ යූසර් නේම් එක. ඔයාට ඕන යූසර් නේම් එක මාරු කරගන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න හැම වෙලාවෙම ඔයාගේ යූසර් නේම් එක නිතර මාරු කරන්න යන්න එපා. සාමාන්‍යයෙන් එකපාරක් විතර මාරු කරන්න. සෙලින් ඇක්ටිව් කරාට පස්සේ නම් නිතර යූසර් නේම් එක මාරු කරන්න යන්න එපා. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම ඔයාගේ account එක restrict to suspend වෙන්න හැකියාවක් තියෙනවා. එතකොට මෙතන තමයි ඔයා දීලා තියෙන ඇඩ්‍රස් එක. මෙතනදී ඔයාට ඇඩ්‍රස් එක වෙනස් කරගන්න ඕන නම් මෙතනදී Payoneer account එක හදන්න කලින් මෙතනදී ඇඩ්‍රස් එකයි store name එකේ මොකක් හරි වෙනස්කමක් සිද්ධ වෙනවා නම් මෙතනදී ඔයාගේ store name එකත් ඔයාට වෙනස් කරගන්න පුළුවන්. මොකද හොඳට මතක තියාගන්න Payoneer එක link කරන්න කලින් අනිවාර්යෙන්ම ඔයාලා මේ දේ කරගන්න ඕනි. එතකොට අතන්දි මැසේජ් එකක් එනවනේ අපිට Payoneer එක link කරන්න කියලා. Payoneer එක link කරන්නේ නැතුව ඒක close කරලා account එක හැදුනාට පස්සේ ආයෙත් ඔයාලගේ eBay එකට මම මේ log වෙච්ච විදිහටම log වෙලා මේ details ටික ඔයාට හරිය විදිහටම හදාගෙන ඉවර වෙලා තමයි ඔයාලා selling active කරන්න යන්නේ. හොඳට මතක තියාගන්න eBay account එකක් හදපු ගමන්ම ඔයාලගේ Payoneer එක link කරන්න එපා. ඒක නිසා තමයි මම මේ process එක නවත්තලා වෙනම එකක් කන්ටිනියු කරේ මේ ටික වෙරිෆයි කරගන්න. මොකද සාමාන්‍යයෙන් අපි අලුතෙන් eBay account එකක් හදපු ගමන් ඉන්ඩිවිජුවල් account එකක් හෝ බිස්නස් account එකක් අපි හදපු ගමන්ම අපි Payoneer එක link කරන්නේ නැහැ. මොකද එහෙම වුණොත් අනිවාර්යෙන්ම
අපේ account එක suspend වෙන්න හැකියාවක් තියෙනවා හදපු ගමන්. ඒක නිසා හොඳට මතක තියාගන්න account එකක් හදද්දි ඔයාගේ phone එකේ date එක time එක ඒ දේවල් ටික හරියටම තියෙන්න ඕනි. ඒ වගේම තමයි VPN ඒවා භාවිතා කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ account එකක් කලින් suspend වෙලා තියෙනවා නම් ඒ suspend වෙච්ච accounts වල details එහෙම භාවිතා කරන්න යන්න එපා. එහෙම වුණොත් නැවතත් ඔයාගේ account එක suspend වෙන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා සාමාන්‍යයෙන් account එකක් අපි හදපු ගමන් සාමාන්‍යයෙන් හැමදාම දවසකට විනාඩි 15ක් 20ක් විතර ඔයාලගේ eBay account එකේ නිකන් සර්ෆ් කරන්න. ඒ කියන්නේ ගිහිල්ලා ප්‍රොඩක්ට්ස් බලන්න ඒ විදිහට. ඒ කියන්නේ දැන් ගොඩක් අය කියනවා මේ ප්‍රොඩක්ට්ස් එහෙම බයි කරන්න ඕනි කියලා. එහෙම බයි කරන්න අවශ්‍යතාවයක් නැහැ. එතකොට මෙතනදී දැන් මෙතනදී පේනවනේ 9 දේවල් ටික හැදිලා තියෙන්නේ. එතකොට අපිට මෙතනදී ගිහිල්ලා ප්‍රොඩක්ට්ස් බලන්න පුළුවන්. මෙයාලගේ ප්‍රයිවසි පොලිසි ඒ දේවල් බලන්න පුළුවන්. ඒ විදිහට සාමාන්‍ය පොඩක් දවසකට විනාඩි 15ක් 20ක් විදිහට අපේ බ්‍රවුසර් එකේ කුකීස් ටික හැදෙනකන්. ඒ කියන්නේ කුකීස් කියන්නේ අපේ බ්‍රවුසර් එකේ හිස්ටරි එක. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් eBay එකේ අපේ හිස්ටරි එකක් තියෙන්න ඕනේ. නැත්නම් අපි කෙලින්ම ආපු ගමන් අපි ස්ටෝර් එකක් හදපු ගමන් අපේ account එක suspend වෙනවා. මොකද අපිට කිසිම හිස්ටරි එකක් නැහැ. එතකොට eBay කෙනෙක් බලනවා මේ මිනිස්සයා කොහේ ඉඳන්ද මේ ඇවිල්ලා එකපාර ස්ටෝර් එකක් හදන්න කියලා. එතකොට සාමාන්‍යයෙන් අපි ටික කාල සීමාවක් අපේ කුකීස් ටික හදා ගන්න ඕනේ. ඒක නිසා අඩුම තරමේ මාස 3ක කාල සීමාවක් ඔයාලා මේ eBay වල privacy policy බලන්න, product select කරගන්න, හැම වෙලාවෙම research එකක් කරන්න. ඒ වගේ දේවල් කරලා තමයි ඔයාලා selling active කරන්න ඕනේ. ඒක නිසා හොඳට මතක තියාගන්න account එක හදපු ගමන් කිසිම වෙලාවක payne එක link කරන්න යන්න එපා. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම ඔයාගේ account එක suspend වෙනවා. ඒක නිසා තමයි මම අර process එක නවත්තලා අලුතෙන් process එක පටන් ගත්තේ. ඒක නිසා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලලා ඉවර වෙලා ඔයාලා accounts හදන්න යන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔයාලට මේ වැඩේ හරියට කරගන්න හැකියාවක් තියෙනවා. එතකොට මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා කොහොමද ඔයාලා eBay business එකක් පේනිය එකට ලින්ක් කරන්න කොහොමද කියලා. එතකොට මේ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න. මොකද මේ වීඩියෝ එක බලපු අයට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ගොඩක්ම විදිහට වැදගත් වෙනවා. එතකොට මම හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාලා ගොඩක් අලුත් වැදගත් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම තමයි ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. මොකද දන්නේ නැති ගොඩක් දේවල් ඔයාලට ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා මේ Capital One Academy කියන YouTube channel එකත් එක්ක එකතු වුණොත්. මොකද මම මේ channel එකෙන් online platform සරහා මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන කතා කරනවා. එහෙනම් අපි තව වීඩියෝ එකකින් තව දවස් 2-3කින් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.